සෑම සියලු දෙනාටම සුබ දවසක්. මම ඩී ප්‍රියංග වික්‍රමසිංහ. මම අද කතා කරන මාතෘකාව දීපල. සෑම පුද්ගලයෙකුම සතුව පවතින යම් මූල්‍යමය හෝ බුද්ධිමය වටිනාකමක් සහිත ඇසට පෙනෙන ස්පර්ශ කළ හැකි හැඩයක් හා ප්‍රමාණයක් ගන්නා වූ හෝ ඇසට නොපෙනෙන ස්පර්ශ කළ නොහැකි හැඩයක් හා ප්‍රමාණයක් නොගන්නා වූ සියලුම දේ දීපල ලෙස සැලකනු ලැබේ. දීපල ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදනු ලැබේ. එක නිශ්චල දීපල, දෙක චංචල දීපල, තුන භෞතික නොවන දීපල. නිශ්චල දීපල යන්නට ඉඩම් හා වතු පිටි, නිවාස හා ගොඩනැගිලි අයත් වේ. චංචල දීපල යන්නට මුදල් හා මුදලින් කළ ආයෝජන, රන් ආදී වටිනා දේ, යාන වාහන, යාත්‍රා, යන්ත්‍ර හා උපකරණ, භාණ්ඩ හා සේවා ඇතුළත් වේ. භෞතික නොවන දීපල යන්නට කර්තෘ භාග, අයිතිවාසිකම්, වෙළඳ ලකුණු, පේටන්ට් බලපත්‍ර ආදී ඇතුළත් වේ. තවත් වර්ගීකරණයකට අනුවත් දීපල කොටස් දෙකකට බෙදිය හැක. එක පුද්ගලික දීපල, දෙක රාජ්‍ය දීපල. මෙහි මා ඉදිරිපත් කරන ලද සියලු කරුණු මෙහි පහත දැක්වෙන ව්‍යාචනයට යටත් වේ.